Never been a fan of the hills. You feel like when Technicolor first arrived. There's something that I've never seen. ආයිබෝවන් සැලොන් රෝසබා YouTube channel එකට ඔයාලා හැමෝම ආදරෙන් පිළිගන්නවා. අද මම ඔයාලට කියා දෙන්නේ ගෙදරදීම රෝස් වෝටර් හදාගන්න විදිහ. රෝස මල් කිහිපයකින් ලබාගත් රෝස පෙති පිරිසිදු ජලයෙන් සෝදා භාජනයකට දමා එයට වතුර කෝප්පයක් එකතු කරගන්න. පසුව එම භාජනය විනාඩි 10ක් පමණ ලිප මත තබා ගන්න. රෝස පෙති වල පැහැ සුදු පැහැ ගැන්වෙනකම්ම ලිප මත තබා ගන්නත් අමතක කරන්න එපා. පසුව රෝස වතුර පෙරණයකින් පෙරා ගන්න. දැන් අපි රෝස වතුර ගෙදරදීම හදාගෙන ඉවරයි. පසුව එයාටයිට් කන්ටේනර් එකකට දාන්නත් අමතක කරන්න එපා. මේ වගේම වීඩියෝ එකකින් හම් වෙනකම් ගිහින් එන්නම්. channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා.